කුරුණෑගල නවගත්තේගම මහපිටිය ප්‍රදේශයේ වෙඩිවැදී සිටි වන අලියෙකු වනජීවී නිලධාරීන් සොයාගෙන තිබෙනවා. වෙඩිවැදී වෙල්යායක වැටී සිටි මෙම ඇතා පිළිබඳව ප්‍රදේශවාසීන් වනජීවී නිලධාරීන්ට දැනුවත් කර තිබුණා. එයනුව පැමිණි වයඹ වනජීවී පශු වෛද්‍ය කාර්යාලයේ නිලධාරීන් ඇතාට ප්‍රතිකාර කිරීම ආරම්භ කළා. පශු වෛද්‍යවරුන් ප්‍රකාශ කළේ ඇතාගේ බෙල්ලට හා උදරයට වෙඩි වැදී ඇති බවයි. ලොකු දෙයක් නෙවෙයි.